මගේ නම චන්දි ගුණරත්න. ඉතින් මම මීට අවුරුද්දකට විතර කලින් YouTube channel එකක් හැදුවා. මේකේ අරමුණ තමයි මම මගේ මේ මම ඔයාලා දන්නවා මම කොස්මැටික් ඇන්ඩ් ක්ලෝතින් බිස්නස් කරන කෙනෙක්. ඉතින් මං ඕවත් එක්කම තමයි ඉන්නේ. මම YouTube channel එකක් හැදුවේ. මං මගේ ගෙදර පෙන්නන්නම්. මං කොහේ හරි ගියොත් ඒ දේවල් මේකේ දාන්නම්. මට කවදා හරි බලන්න පුළුවන් වෙයි. නැත්නම් මගේ ජීවිතේ මම මේ බිස්නස් එක්කම ඒවත් එක්ක යට වෙලා ඉඳී කියලා හිතලා. ඉතින් හැබැයි වැඩේ වෙන පාටක් නෑ. මං කොහෙවත් යන්නෙත් නෑ. ගියත් වීඩියෝ කරන්න කම්මැලි ඒවා ඒකේ දාන්නෙත් නෑ. කලාතුරකින් තමයි ඉතින් එළියට යැවෙන්නේ. මේක හරියන වැඩක් නෙමෙයි. ඔන්න ඔයාලා රික්වෙස්ට් කරන්න අක්කා ඔයා මේක කරලා දාන්නකෝ, ඔයාගේ ස්කින් කෙයාර් රුටීන් එක දාන්න, ඔයාගේ හෙයාර් කෙයාර් රුටීන් එක දාන්න එහෙම කියලා ඔයාලා රික්වෙස්ට් කරලා කමෙන්ට් එකක් දාන්න අනිවාර්යයෙන්ම මම ඒවා වීඩියෝස් කරලා දානවාමයි. නැත්නම් මේක වෙන වැඩක් නන් නෙමෙයි. වීඩියෝස් තුනයිද කොහෙද මම දාලා තියෙන්නේ? ඒවත් ඔය උඩින් පල්ලෙන් දාපුවා. ඌමනාවකින් කරලා දාපුවා නෙමෙයි. එහෙනම් ඉතින් ඔයාට පුළුවන් රික්වෙස්ට් කරන්න අක්කා ඔයා මේක කරලා දාන්න කියලා මං අනිවාර්යයෙන්ම ඔන්න ඔයාට වීඩියෝස් කරලා දානවා.